ඉතින් අදත් ඔයගොල්ලෝ සියලු දෙනාම සජාන් ටෙක්නෝ ෂෝ YouTube නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න යන්නේ මේ අවුරුදු කාලේ ඩයලොග් එකෙන් දෙන My Offers ගැන. ඇත්තට My Offers කිව්වට මේකෙදි අවුරුද්දට විශේෂිත වූ ඔෆර්ස් තියෙනවා. My Offers වල වැඩි දියුණු වූ පහසුකම් තියෙනවා. වැඩි දියුණුව තව අපිට ඔෆර්ස් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට අපි අද කතා කරන්නේ මේ ඩයලොග් එකේ My Offers වලින් කොහොමද මේ අවුරුදු සීසන් එකේ ගොඩක් වටින ඒ වගේම අපිට අඩු මුදලකට හොඳ ඩේටා පැකේජස් ලබා ගැනීමේ හැකියාව තියෙන්නේ කියලා. ඒ වගේම ෆ්‍රී ඩේටාත් දිනා ගන්න හැකියාව තියෙනවා. GB 50ක් දක්වා. එතකොට අද මේ වීඩියෝ එකට යන්න කලින් මං ඔයාගෙන් ඉල්ලා සිටිනවා, ඔයා චැනල් එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම සජන් ටෙක්නෝ ෂෝ YouTube නාලිකාවට subscribe එකක් දාන්න. ඊළඟට subscribe කරලා එහා පැත්තෙන් bell icon එක එනවා. Bell icon එක ඕල් දාගෙන අපි වීඩියෝ එක ඉස්සරහට යමු. එහෙනම් subscribe කරලා වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ ලයික් එකක් දාන්න. එහෙනම් ඔන්න අපි වීඩියෝ එකට යමු. එහෙනම් ඔන්න වීඩියෝ එකට ලයික් එකක් දාලා අපි ඉස්සරහට යනවා. එහෙනම් අපි ඉස්සෙල්ලම කරන්න ඕන වැඩේ තමයි ඩයලොග් ලගේ My Dialog app එක ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට දන්න Play Store එකෙන් App Store එකෙන් ඕනම එකකින් ගිහිල්ලා My Dialog කියලා සර්ච් කරලාම අපිට පුළුවන් මේ ඇප් එක ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න. එතකොට ඔයාලට ඊළඟට ඔයාගේ ෆෝන් නම්බර් එක ඩයලොග් එකේ ඊළඟට NIC එක ඊළඟට ලැන්ග්වේජ් එක ඒ වගේම ඔයාලට අවශ්‍ය පොඩි පොඩි ඒකේ ටිකක් දීලා ඒ ෆෝන් නම්බර් එකට එන OTP code එක එහෙම දීලා ඇප් එකේ ලේසියෙන්ම ඇකවුන්ට් එක ඔයාලට හදාගන්න පුළුවන්. ඊළඟට ඇප් එකේ ඇකවුන්ට් එක හදාගත්තට පස්සේ අපි My Dialog app එක ඕපන් කරගන්නවා. මේ My Dialog එකේ My Offers කියලා එකක් තියෙනවා. My Offers වලින් තමයි අපිට මේ වටින ඔෆර්ස් ලබා ගැනීමේ හැකියාව තියෙන්නේ. ඉතින් මේ ඇප් එකෙන් ඔයාලට රීචාර්ජ් කරන ඒවා ලේසියෙන්ම පැකේජස් ඇක්ටිවේට් කරගන්න ඒවත් කරගන්න හැකියාව තියෙනවා. ඒ විතරක් නෙමෙයි, ගොඩක් වටින ඔෆර්ස් අපිට මේ My Offers වලින් බලා ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට මේ අවුරුදු සීසන් එකේ මෙයාලා සාමාන්‍යයෙන් දෙන My Offers වලට වඩා ටිකක් වැඩි දියුණු කර ඔෆර්ස් ලබා දෙන්න කටයුතු කරලා තියෙනවා. එතකොට මෙතන ඔයාලට උඩම පේනවා ඩයලොග් My Offers කියලා. මෙන්න මේක ක්ලික් කරලා ගිහිල්ලත් ඔයාලට මෙතන My Offers වලට යන්න පුළුවන්. ඉතින් එහා පැත්තේ තියෙනවා මේ GB 50ක් ෆ්‍රී ඩේටා ඔයාලට දිනා ගැනීමේ හැකියාව තියෙන බොක්ස් එකක් එක්ක ප්‍රශ්නාර්ථ ලකුණක් එක්ක ඔයාලට මෙන්න මේක ක්ලික් කරලා යන්න පුළුවන්. ඔයාලගේ කැමති විස්තර ටිකක්, ඒ කියන්නේ මේකේ ප්‍රශ්න ටිකක් අහනවා. එතකොට ඔයාලට දැනෙන ඔයා කැමති විස්තරයකට උත්තර ටිකක් දීලා ඔයාලට ඒක ඉස්සරහට යන්න පුළුවන්. අපි එහෙනම් ඒක ගිහිල්ලා බලමු. මේ GB 50ක් ෆ්‍රී දිනා ගන්න විදිය තමයි අපි කතා කරන්න යන්නේ. ඉතින් වැඩි දෙයක් කරන්න නෑ. ඔයාලට මෙතන ඇප් එකට ගිහිල්ලා GB 50ක් ෆ්‍රී ඩේටා ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදියට අහනවා. මෙතන කන්ටිනියු දුන්නාට පස්සේ හරි කන්ටිනියු දීලා අපිට ඉස්සරහට යන්න පුළුවන්. ඊළඟට ඔයාගේ බ්‍රවුසර් එකෙන් ෆෝන් එකේ මේක ලෝඩ් වෙනවා. ඊළඟට අපිට මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන්. ඔයාලට කැමති භාෂාවකින් මේක, පහසු භාෂාවකින් මේක තේරුම් ගන්න පුළුවන්. අපි සිංහලෙන් කරගෙන ගියොත් නිවැරදි පිළිතුරු සඳහන් කරමු. GB 50ක් දක්වා ෆ්‍රී ඩේටා දිනා ගන්න අවස්ථාවක් හිමි කරගන්න කියලා තමයි මෙයාලා තියෙන්නේ. මේකේ දැක්කලා තියෙන විදියට ඔයා ඉස්සෙල්ලාම ඔයාගේ ඩයලොග් ෆෝන් නම්බර් එක ඇතුළත් කරන්න ඕන. ඊළඟට මෙයාලා මේ ප්‍රශ්න ටිකක් අහලා තියෙනවා. ඔයාට මේකේ ලොකු දෙයක් කරන්න ඕනේ නෑ. ඉස්සෙල්ලා ඔයාගේ ෆෝන් නම්බර් එක ඇතුළත් කරා. ගොඩ දුරට මෙයාලා පෙන්නන්නේ බිංදුව නැතුව ඇතුළත් කරන්න. එතකොට ඔයා ෆෝන් නම්බර් එක බිංදුව නැතුව 77යි කියලා ගහන්න. ඒ විදියට ඔයාට යන්න පුළුවන්. හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් නම්බර් එක නම් ඒත් එහෙමයි බිංදුව නැතුව ඉතුරු ටික ගහන්න. අපි ඉස්සරහට යමු. ඊළඟට මෙන්න මේ විදියට ලිප ගිනි මෙලවීමේ අරමුණ කුමක්ද කියලා අහනවා අවුරුදු සමයේදී. ඔයාට සිතෙන විදියට ඔයාගේ කැමැත්තට අනුව, ඒ කියන්නේ ඔයා නිවැරදිම පිළිතුර කියලා හිතන එක මෙතනින් දෙන්න. ඊළඟට මේ විදියට සිංහල හින්දු අලුත් අවුරුදු උත්සව ක්‍රීඩා කරන සම්ප්‍රදායික ක්‍රීඩාව මොකද්ද කියලා අහනවා. එතකොට මෙන්න මේවයි ගොඩක් දුරට නිවැරදි උත්තර දීලා ඔයාට පුළුවන් අලුත් අවුරුද්ද සන්හිටුවන් කරන්නේ මොකකින්ද කුමකින්ද. එතකොට ඔයාට මෙන්න මේ වගේ ලේසි ප්‍රශ්න ටිකක් අහලා තියෙන්නේ. බලන්න ඔය පොඩි පොඩි ප්‍රශ්න ටිකක්. මෙන්න මේවට උත්තර දීලා ඔයාට පුළුවන් GB 50ක් ඩේටා දිනාගන්න. ඉතින් ලොකු දෙයක් කරන්න නෑ, හරිම ලේසි වැඩක් තියෙන්නේ. ඉතින් ඔයාගේ යාළුවන්ටත් අනිවාර්යයෙන්ම දැනගන්න වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම වීඩියෝ එකට ලයික් එකක් දාලා අපි ඉස්සරහට යමු. එහෙනම් අපි ඊළඟට My Offers ගැන කතා කරන්න යමු. My Offers ගැන කතා කරන්න ගියාට පස්සේ අපි කතා කරන්න පුළුවන් මෙතන තුන්වෙනියට තියෙනවා My Offers කියලා එකක්. ඊළඟට අන්නේ My Offers click කරාට පස්සේ අපිට මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන්. මේ My Offers වල ඔයාගේ විවිධ ඔෆර්ස් තියෙන පුළුවන් ඔයාගේ පැකේජ් එකට අනුව. සමහර විට ඔයා යූස් කරන හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් සර්විස් එක ෆෝන් නම්බර් එකක් නම් තියෙන්නේ, නැත්නම් සිම් එක ඔයාගේ මොබයිල් නම්බර් එකක් නම් එහෙම සමහර විට ඔයාට ලැබෙන මේ ඔෆර්ස් පොඩි පොඩි වෙනස් වීම් වෙන්න පුළුවන්. ගොඩක් දුරට මෙතන My Offers වල ඔයාට. විවිධ ආකාරයේ ඔෆර්ස් පෙන්වනවා. එතකොට මගේ තියෙන හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් ඇකවුන්ට් එක නිසා මට මෙන්න මේ විදියට ගොඩක්ම අඩු මුදලකට ගොඩක්ම වටින ඔෆර්ස් ටිකක් පෙන්වනවා. එතකොට ඩබල් ඩේටා ඔෆර් එකක් කියලා තියෙනවා. මෙතන ඩබල් ඩේටා ඔෆර් එක අපි පොඩ්ඩක් ක්ලික් කරලා ඉස්සරහට යන්න බැලුවොත් GB 25ක් අපිට ගන්න පුළුවන් ෆ්‍රී බෝනස් ඩේටා. එතකොට මේ පැකේජ් එකට අදාළව ලැබෙන ටිකක් නෙමෙයි, නොමිලේ අපිට බෝනස් එකක් විදියට තමයි මේ GB 25 ලැබෙන්නේ. මෙන්න මේ 1342 ප්ලෑන් එක ඇක්ටිවේට් කරගත්තම. අපි මොකද්ද මේ 1342 ප්ලෑන් එක කියලා කතා කරමුද? 1342 ප්ලෑන් එක කියන්නේ work and learn සඳහා my dialog ලගේ මේක ඇප් එකෙන් මේක අපිට ඇක්ටිවේට් කරගැනීමේ හැකියාව තියෙන ඩයලොග් ළඟ තියෙන රවුටර් සඳහා, ඒ කියන්නේ හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් කනෙක්ෂන් සඳහා තියෙන පැකේජ් එකක්. එතකොට ඒකෙන් ඔයාට ඔයාගේ ලර්නින් කටයුතු, වර්කින් කටයුතු, ඒ වගේම ඔන්ලයින්, ඒ වගේ ගොඩක් කටයුතු කරගන්න පුළුවන් සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම්ස් වලට මේකෙදි හැකියාව ලැබෙන්නේ නැහැ අපිට ඇතුළත් වෙන්න. එතකොට මේ 1342 පැකේජ් එකෙන් අපි GB 80ක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට ඒක ඔයාලට වර්ක් ඇන්ඩ් ලර්න් සඳහා පාවිච්චි කරන්නත් පුළුවන්. එතකොට මෙන්න මේ GB 25ත් එක්ක ඩබල් ඩේටා ඔෆර් එක, මෙන්න මෙයාලගේ මේ ඔෆර් එක නිසා ඔයාලට GB 80ට 25, GB 105ක් ලබා ගන්න පුළුවන් රුපියල් 1342කට. එතකොට මෙන්න මේ GB 25ක බෝනස් ඩේටා ඔයාලට දින 25ක් සඳහා වළංගු වෙනවා. එතකොට මේක ඔයාලට පැකේජ් එක වළංගු වෙන දින 30යි, දින 25ක් ඔයාලට මේ ඩේටා බෝනස් ඩේටා GB 25 වළංගු වෙනවා. එතකොට ඔයාගේ GB 80 ලැබෙනවා පැකේජ් එකට, ඒක මාසෙටම දින 30ටම වළංගු වෙනවා. මුළු GB 105ම ඔයාලට පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. මෙන්න මෙතනට ගිහිල්ලා මං ගිය විදියට මයි ඔෆර්ස් වල ගිහිල්ලා ඊළඟට ඇක්ටිවේට් දීලා මෙන්න මෙතන පේ නව් කියන එකට ගියාට පස්සේ ඔයාලට ඔයාගේ කාඩ් එකේ ඩීටේල්ස් දීලා ඊළඟට මොන කාඩ් එකෙන්ද කියන්නේ Visa Master ද නැත්නම් Amex ද Star Points ද ඒව දීලා ඉස්සරහට යන්න පුළුවන්. මං Visa Master දීලා ඉස්සරහට යනවා. ඊළඟට ඔයාලට මෙන්න මේ විදියට ටික වෙලාවක් ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. ඊළඟට ඔයාලට කාඩ් එකේ තොරතුරු ඇතුළත් කරන්න ඔයා සාමාන්‍ය විදියටම ඔන්ලයින් පේමන්ට් එකක් කරන විදියටම මෙතනදී ඔයාලට කාඩ් එකේ ඩීටේල්ස් දීලා ඉස්සරහට යන්න පුළුවන්. එතකොට මේ විදියට තමයි මේක ඇක්ටිවේට් කරගන්නේ MyOffers හරහා. මේ විදියට මෙතන මේ ටික් එක දෙන්න ඕන I agree to the terms and condition of Dialog Axiata PLC දීලා pay now ගිහිල්ලා අපිට පුළුවන් ලස්සනට කාඩ් ඩීටේල්ස් මෙතන දීලා ඉස්සරහට යන්න. මම දැනට ඇක්ටිවේට් කරගන්න නැහැ. ඔයාලට මේක එතනින් මේ විදියට ඇක්ටිවේට් කරගන්න පුළුවන්. ඊළඟට අපි ගියොත් මේකෙදි අපිට තව අඩු මුදලකට වැඩි ඩේටා ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්. GB 41ක් රුපියල් 861කට දින 30කට, GB 11.6ක් රුපියල් 243කට දින 10කට වගේම මට මෙතන GB 4.2ක් දින 5ක් සඳහා රුපියල් 89කට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මේක කරන්න තියෙන්නේ ඔයාලට අවශ්‍ය පැකේජ් එක ක්ලික් කරන්න ලේසියෙන්ම ඊළඟට මෙන්න මේ විදිහට මෙතන ඇක්ටිවේට් කියන එක දෙන්න. ඊළඟට අපිට කලින් කරා වගේම මෙතන ඔයාලට මෙන්න මේ විදිහට ගිහිල්ලා රීචාර්ජ් කරලා මෙතනින්ම ඇක්ටිවේට් කරගැනීමේ හැකියාව තියෙනවා. නැත්නම් ඔයාගේ ඇකවුන්ට් බැලන්ස් එක තියෙනවා නම් මේ අවස්ථාවේදී 861ක් මේ පැකේජ් එක ඇක්ටිවේට් කරන්න පුළුවන්. එතකොට ඔයාලට මෙතනින් ගිහිල්ලා රීචාර්ජ් කරලා ඇක්ටිවේට් කරගැනීමේ හැකියාවක් තියෙනවා. අන්න එහෙම තමයි අපි කතා කරේ ඩයලොග් ලගේ මේ අවුරුද්ද සඳහා වෙන් වෙලා තියෙන මයි ඔෆර්ස් ගැන. එතකොට මේ සුපිරි වාසි දීමනා ගැන යාළුවන්ට දැනගන්න වීඩියෝ එක අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. ඒ වගේම තව ඩයලොග් ලගේ ඔයාට සේවාවන් මෙතනින් බලා ගන්න පුළුවන්. ඒවත් ඔයාට ඕන නම් ගිහිල්ලා බලන්න පුළුවන්. මං කතා කරේ අද අවුරුදු ඔෆර්ස් ගැන යාළුවන්ට දැනගන්න වීඩියෝ එක ෂෙයා කරලා අපි එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයගොල්ලෝ සියලු දෙනාටම සුබ දවසක්..